At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. මුගදුනේ විශේෂාංගය සඳහා අද අපි සම්බන්ධ කරගන්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ වත්මන් ඒකාබද්ධ විපක්ෂය නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රණී පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය අයබෝන් ඔබතුමියට අයබෝන් මන්ත්‍රීතුමිය මොකද වුනේ අර මාමයි ලේලි ගැටුමට එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව වෙනුවෙන් කඩේ යන්න සෙන්රත් ඇමතුමා මැදිහත් වීම මට කරන්න දෙයක් නෑ හැබැයි ජෝන් සෙනවිරත්න අමාත්‍යවරයා කියන ඔබතුමිය මුලින්ම ක්‍රීඩාංගණයක් ඉල්ලුවා ඒක ලබා දුන්නා ඊට පස්සේ තමයි මේ ඉල්ලීම කරේ කියලා එහා පැත්තේ ක්‍රීඩාංගණය ඉල්ලුවා වෙනත් කටයුත්තකට අපි රැස්වීමකට කියන්නේ නැතුව ඒ වගේම රැස්වීම තියන්නත් අපි දැනට රැස්වීම තියපු ප්‍රදේශය වෙන් කරගත්තා අපි දැක්කේ නෑ ඒකාබද්ධ විපක්ෂයේ සමහර මන්ත්‍රීවරු මේ රැලියට සහභාගී වෙනවා බන්දුල ගුණවර්ධන හිටපු අමාත්‍යතුමත් ඩලස් සලහපෙරුම අමාත්‍යතුමත් මේ වන විට දිවයිනෙන් බැහැර වෙලා ඉන්නේ ඉතින් ඒ නිසා ලංකාවේ නොහිටපු නිසා එතුමන්ලා දෙපළ සහභාගී වුණේ නෑ ඇයි මේ අලුත් පක්ෂයක් හදනවා වෙනුවට හැමදාම මේ නව ජනතා බලවේගයක් හදනවා කියලා ප්‍රසිද්ධ කරන්නේ ඒ අවසාන ප්‍රතිඵලය තව සති කීපයකදී ඔබට බලා ගන්න පුළුවන් වෙයි කුමක්ද සිද්ධ වෙන්නේ කියලා. ඔබතුමිය කියන්නේ අලුත් පක්ෂයක් තව සති කීපයකින් හැදෙනවා කියන කතාවද? නොයෙකුත් අතරමැද දේවල් වෙන්න පුළුවන්. මේකේ අවසාන ඉලක්කයයි මම කිව්වේ. පළාත් පාලන නියෝජිතයෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ මේ අලුත් පක්ෂයක් හදනවා කියලා මාස 6කට 7කට කලින් ඉඳන්. ඇයි මෙච්චර පරක්කු? කාටද මේ බය? ඔය පළාත් පාලන මන්ත්‍රීවරු සහ මේ රටේ බෞතර ජනතාව අද එකතු වෙන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමාත් ගාව තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්ති ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇත්ත ප්‍රතිපත්ති මහින්ද රාජපක්ෂ මහත්මයා ළඟ තියෙනවනේ. ඇයි ඔබතුමිය මේ දිනසී ආණ්ඩුවට ගිහිලා මුක්කුවක් ගහන්න පහුගිය කාලේ? අපි විශ්වාස කළා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සති දෙක යනකොට මට තේරුණා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්ති මේ ආණ්ඩුවෙන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. ජාතික ආණ්ඩුවට එකතු වෙන්න ගත්තු තීරණේ ඔබතුමිය හකුලා ගත්තේ පාවා දීලා අනිත් පැත්තට ගියා කියන කාරණෙන් ගමෙන් විරෝධයක් එයි කියන. මේ අයින් වෙන්නේ අපේ පක්ෂ ප්‍රතිපත්ති ආණ්ඩුවේ ක්‍රියාත්මක වෙන්නේ නැති හින්දා. මේ අලුත් බලවේගයක් හැදුවම නිදහස් පක්ෂ නිකම්ම කැඩෙනවනේ. නෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න සියලු දෙනාම මහින්ද රාජපක්ෂ මැතිතුමා වටේ එකතු වෙනවා. ඒ සඳහා අවශ්‍ය සම්බන්ධීකරණ කටයුතුත් අපි මේ වෙනකොට කරමින් යනවා. ඉතින් සියලු රහස් අපිට කියන්න පුළුවන් කමක් නැහැ. යම් කිසි ආකාරකින් මහින්ද රාජපක්ෂ මහත්මයා වෙනම පක්ෂයක් හදලා ඉල්ලුවොත් අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දෙකට කැඩෙනවා. මේකෙන් වාසිය එන්නේ එක්සත් ජාතික පක්ෂයට. ඔබතුමාලට තේරෙනවනේ පහුගිය සම්පකාර ඡන්දවලදී දෙවෙනියට එනවා එක්සත් ජාතික පක්ෂය. සමහර තැන්වල ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එකයි. සමූපකාර ඡන්ද දෙන්නයි කියලා හිතනවාද මහමැතිවරණයක් පළාත් පාලන මැතිවරණයක් දිනන්න පුළුවන්? නෑ ඒ හරස් කඩක් නේ. ඒකෙත් පිළිඹු වෙන කාරණේ ගැනයි අපි කතා කරන්නේ. මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ජයග්‍රහණය වෙනුවෙන් ඔබතුමිය ඔට්ටු තියපු ගෙදරට මොකද වුනේ? ඇත්තටම මම ඔට්ටුවක් ඇල්ලුවා. හැබැයි මාත් එක්ක ඔට්ටු අල්ලන්න කිසිම කෙනෙක් එහෙම ආවේ නැහැ.